මූට හැමදාමත් තරු. මූ හොඳට තරු තියාගෙන දුවන එකෙක් තමයි. මූට හොඳ වැඩක් කරන්න. මූට හයර් එකට ගෙන්නගෙන ළඟට ආවම හයර් එක කැන්සල් කරන්න ඕන. මූ හොඳට මඩවල ගන්න ඕන. ආ මාත් එක්ක කොහෙටද එන්න ඕන? ආ පැරඩයිස් එකට අඹගස් සන්දියට. හරි හරි. මං විනාඩි 5න් එනවා. අම්මට උඩු මූ ළඟටම ආවට පස්සේ හයර් එක කැන්සල් කරානේ. මූට දෙන්න ඕන වැඩක්. සමන් මහත්තයා ළඟටම ආවට පස්සේ හයර් එක කැන්සල් කරා නේද? උඹලා වගේ උන්ට. අද සමාජයේ මේ වගේ දේවල් සුලභව සිදු වෙනවා. ඉතින් දුප්පත් මිනිස්සුන්ව මඩවන්න ගියොත් අනිවාර්යයෙන්ම මේ වගේ දේවල් වෙන්නේ. ඉතින් අනිවාර්යයෙන්ම කවදාවත් මිනිහෙක්ව රවට්ටන්න උත්සාහ කරන්න එපා. ඔව් මම තමයි සමන්. ආ මං හයර් එක කැන්සල් කරා. ආ වෙඩි තියන්න එපා, වෙඩි තියන්න එපා, මට සමා වෙන්න.